අයියෝ. හායි. අයියෝ ඔන්න යනවා. අල්ලගෙන ඉන්නවා යවන්නේ. ආ අතුල්ලනවනේ. කොච්චර ඇතුළුවත් යන්න. ඒ මේ කොට කොට ඉන්නවා. යන්නේ නෑනේ. අයියාගේ එක හරි ජව සම්පන්නයි. රත්තරන් වගේ. ඒ අතින් ඔයා හරි ලකි අනේ. ඔයාලා නම් ගොඩ ගියා. එන්ජිමේ පවර් එක තමයි නේ. අපේ එක්කෙනා ඉස්සරට වඩා වේගයෙන් වැඩ කරන විදිය මට තේරෙනවා. ඇයි ඉතින් දැන් හැමෝටම අහගන්න ඕනේ අපේ එක්කෙනාගෙන්? මං අපේ කෙනාටත් කිව්වා අයියා ගිනිකසේ වගේ වැඩ කරන විදිය. ඊට පස්සේ තමයි එයා අලුත් එක ගෙනාවේ. අපේ එක්කෙනාගේ එක වගේමයි. පෙනුමත් හොඳයි. හිත ඇදීලා යනවා. What the fuck? මං මේ කිව්වේ අපේ එක්කෙනයි ඔයාගේ එක්කෙනයි දෙන්නටම තියෙන එක වගේම දෙකක්. අපේ කෙනා ගොඩ විතරක් නෙමෙයි මඩෙත් වැඩ වගේ. අයිබෝ යට වදින්නේ උසයිනේ. කාගේද? ඔය එකේද? මේ ට්‍රැක්ටරේ බං බලන්කො උස. යට වදින්නේ උඹ වගේ නෙමෙයි. Wait a minute. Who are you? ඈ මොකද්ද කිව්වේ? නෑ මං කිව්වේ ගොඩ යන්න කියාපු භාණ්ඩ කියලා. නඩත්තු කරන්නත් ලේසියිනේ. ආ සර්විස් එක දොරකඩටම දෙන එක කොච්චර වටිනවද? තෙලුත් හොඳට කරන හින්දා කාලෙත් ඉතුරුයි සල්ලිත් ඉතුරුයිනේ. රත්තරන් වටිනවා. මේකට ඉතින් බර දැනෙන්නෙත් නෑනේ. මොකද්ද? නෑ මං කිව්වේ පස්සට බර දැනෙන්නේ නෑ කියලා. පේනවනේ ලෝඩ් එක. ආ අපේ එක්කෙනා නිතරම කියනවා කොච්චර බර ඇද්දත් ගාණක්වත් නෑ කියලා. පේනවා බර දැනෙන්නේ නෑ කියලා. එහෙනම් උඹත් මං වගේ හරි දේම අරගෙන තියෙනවා ඈ. දියුණු වෙන අය එහෙම තමයි. බ්‍රවුන් ස්ටැෆේ රත්තරන්නේ. වැඩ තියෙනවා. අපි යනවා. ඒ ආ මාරු වුණා. ගැංගු. හැපි හවසක්. හැපි හවසක්. අපි අහලා තියෙන ඩබල නෙවෙයි වෙන ඩබලක් කැලයක් මැද්දෙන් යනවා. යන්. කමු. රසයිනේ. දැන් එකපාරටම ඉස්සරහට එනවා වලහේ. බය වෙච්ච පාර එක්කෙනෙක් ගහකට නගිනවා. අනෙක මලා වගේ බිම වැටෙනවා. What the වලහා ළඟටම ඇවිත් රහසක් කියලා බිස්කට් එක අරගෙන යනවා. ඊට පස්සේ බයටම ගහට නැග්ගනේ. මොන බයටද? බිස්කට් එකේ මින්ට් රසට ඉබේම ගහට නැග්ගුණා. හැබැයි ඔයා බය වුණා නේ. බය? මොන බයද? බිස්කට් එකේ චොක්ලට් රසෙන් මාව මත් වුණා. මින්ට් චොක්ලට් රස දෙකම එකට තියෙන මැලිබන් රියල් ඩබල්ස්. මේ ඩබල වෙනස්. නේ ඒක නෙවෙයි. බලහා මොනවද රහසෙන් කිව්වේ? මරු ඩබල කිව්වා. කුඩා ගෙදර ළමයා අනාවැකි කියනවලු නේ. පුදුම වැඩක් නේ. දැන් අපේ වයිට බුරයි. ආන්ටි ගැන මොනාද කියන්නේ දෝ? ඔයාට නංගි බබාලා පහයි. මගේ ගැනත් කියන්න බබා. සුදු ඇපල් ගෙනාවම තමයි කියන්නේ. සුදු ඇපල්? සුදු ඇපල් නැත සුදු ඇපල්. රතුයි කොළයි විතරයි. හැම දෙයකටම දේශපාලන ගාව ගන්න එපා. මේ සුදු ඇපල් නැද්ද? සුදු ඇපල් නැද්ද? හෙලෝ හෙලෝ හෙලෝ, මේ අඟුරු හොස්පිටල්ද? මේ මෙහාට පිස්සෙක් ඇවිල්ලා. දැන් නම් ඔක්කොම සුදුට පේන්නේ. සර් සුදු ඇපල්. ආ. මෝඩයා. අනේ සුදු ඇපල්. ශ්වේත ටීචර්. කවුරුත් මෙතෙක් අහලා නැති, කවුරුත් මෙතෙක් කාලා නැති ඇපල් සුදු ඇපල් රස ග්‍රීන් පිරි මංචි ඇපල් පෆ්. සර් හම්බුණා සර් හම්බුණා. හොඳ බබා වගේ දැන්වත් කියන්න මගේ ගැන. ඔයා කාලා නැති කෑමක් කන්න වෙනවා. ඈ? මංචි ඇපල් පෆ් ඊළඟ කෑල්ල තවත් රසවත්.